Hello guys, මගේ channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ FL Studio එකේ තියෙන බේසික් දේවල් ටිකක්. ඉතින් මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙනවා FL Studio එක ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක්ට නම් ගොඩක්ම වැදගත් වෙනවා. මොකද මම ගොඩක් හොඳ බේසික් දේවල් ටිකක් කියලා දෙනවා. හරි, අපි එහෙනම් බලමු FL Studio එකේ මොනවද අපිට ඉගෙන ගන්න තියෙන බේසික් දේවල් ටික කියලා. මේ තියෙන FL Studio open කරාම main interface එක මෙහෙම තමයි අපිට එන්නේ. අපිට මෙතන menu panel එකෙන් පටන් ගත්තොත් අපිට අත්‍යවශ්‍ය දේවල් ටිකක් තියෙනවා. මෙතන new කියලා තියෙනවා. මෙතන new කියන එකෙන් අපිට පුළුවන් අලුත් project එකක් open කරගන්න. ඊට පස්සේ මෙතන අපිට මේ open කියන එකෙන් පුළුවන් අපි මොකක් හරි හදලා තියෙන project එකක් මොකක් හරි තියෙනවා නම් ඒක අපිට open කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා save තියෙනවා. අපිට හදමු project එක අපිට save කරන්න පුළුවන් කරන අපි වැඩ කරන ගම. ඊට පස්සේ මෙතන save as තියෙනවා අපිට project එක save කරගන්න පුළුවන් name එකක් දීලා. ඊට පස්සේ මෙතන තියෙනවා import කියලා අපිට MIDI file මොනවා හරි තියෙනවනම් මෙතනින් import කරගන්න පුළුවන් අපේ project එකට. ඊට පස්සේ export කියලා තියෙනවා ඔයගොල්ලන් මොකක් හරි project එකේ වැඩක් කරගෙන යනවා නම් ඒ project එකේ ඔයාට wave file එකක් විදිහට mp3 එකක් විතර ගන්න ඕන නම් මෙතන export කියලා ඒ දේ ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන් ගාව MIDI keyboard එකක් එහෙම තියෙනවනේ MIDI keyboard එකට මේ FL Studio කියන DAW එකට කනෙක්ට් කරගන්න පුළුවන්. මෙතන options වලට ගිහිල්ලා MIDI settings තියෙනවා. එතනින් ඕගොල්ලන්ට හදාගන්න පුළුවන්. මෙතන අපිට පෙන්නනවා master volume knob එක. ඊට පස්සේ master pitch knob එක. මෙතන pattern එක තියෙනවා. මෙතන song pattern එක අපි play කරනවා නම් ඒක විතරක්. ඊට පස්සේ song එක play කරනවා නම් අපි මුල් project එකේ තියෙන ඒක අපිට මෙහෙම පුළුවන්. ඊට පස්සේ අපිට තියෙනවා play and pause button එක තියෙනවා. එතන stop button එක තියෙනවා. එතන තියෙනවා record button එක. ඊට පස්සේ අපිට පෙන්නනවා tempo button එක. අපිට පුළුවන් මෙතන list එකේ තියෙන tempo වලට අමතරව ඔයගොල්ලන්ට scroll කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය tempo එක හදාගන්න පුළුවන්. ඊළඟට තියෙනවා pattern select එක තියෙනවා. ඉතින් මේ pattern select එකෙන් අපිට පුළුවන් මම example එකක් විදිහට ගත්තොත් ඔයගොල්ලෝ මොකක්ද සින්දුවක් හදද්දී ඔයගොල්ලන් ඒකට පාවිච්චි කරන්නේ පියානෝ ඊට පස්සේ වයලින් ගිටාර් ඩ්‍රම්ස් වෝකල්ස් වගේ දේවල් පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒවට හැම එකටම එකින් එකට මේ පැටර්න් එක යූස් කරන්න. අපි තුමු දැන් මේ පළවෙනි එක දාපු එක පියානෝ ඊට පස්සේ දෙවෙනි එකට ගිටාර් එක ඒ වගේ අපිට අවශ්‍ය දේවල් වලට අපිට එහෙම පැටර්න් වෙන වෙනම දාගන්න පුළුවන්. අනිත් එක තමයි මේක අපි නේම් කරගන්න එක ගොඩක් වැදගත්. මොකද අපි නේම් කරගත්තම අපිට ප්‍රොජෙක්ට් එක කොච්චර ලොකු වුණත් කොච්චර ට්‍රැක්ස් ගානක් වැඩි වුණත් අපිට හොයාගන්න පුළුවන් කොහෙද පියානෝ එක තියෙන්නේ කියලා අපිට නම තිබ්බම බලා ගන්න ඕන. නමට අමතරව අපි මෙතන අපි නිකන් නේම් කරගමු මේක පියානෝ කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේ කලර් එකක් සිලෙක්ට් කරගන්න. මේ කලර් එකක් සිලෙක්ට් කරගත්තම ඇත්තටම අපිට හොයාගන්න පුළුවන් මේ පියානෝ එක තියෙන්නේ. එහෙම තිබ්බම අපිට ඇත්තට ප්‍රොජෙක්ට් එකේ කොහේ තිබ්බත් අපිට හොයාගන්න පුළුවන් නමත් එක්ක මෙතන කලර් එකක් වැටෙනවා. ඉතින් ගොඩක් ලේසි මේව හොයාගන්න. මේකේ ඕගලන්ට ඊළඟට ගිටාර් එකටත් අවශ්‍ය නම් ඒ විදිහට එතන පැටර්න් එක ඊට පස්සේ අලුත් එකක් ඕපන් කරලා මෙතන මේකටත් අපිට ගිටාර් එකටත් අපි නේම් එකක් දීලා ඒකටත් අපි කලර් එකක් අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඇත්තටම මේ ගොඩක් ලේසි එහෙම කරනවා නම් අපිට අඳුර ගන්න ලේසි මේ ගිටාර් එක මෙතන තියෙන පියානෝ එක මෙතන තියෙන අපිට පැටලෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම පැටර්න් සිලෙක්ට් එකෙන් අපිට ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරොත් මෙතන තියෙනවා ප්ලේලිස්ට් එක. මේ අපි ඉන්නේ දැන් ප්ලේලිස්ට් එකේ. මෙතන තමයි අපේ ප්‍රොජෙක්ට් එක අපේ සින්දු අපේ හැදෙන්නේ මෙන්න මෙතන තමයි. ඔක්කොම ප්ලේ වෙන තැන් හරියට හදාගන්නේ මෙතන තමයි. ඊට පස්සේ ඊළඟට තියෙනවා පියානෝ රෝල් එක. පියානෝ රෝල් එකෙන් අපිට ඇත්තටම සින්දුවක කෝඩ් එකක් හදාගන්න ඊට පස්සේ මෙලඩියක් ඒ වගේ දෙයක් කරගන්න අපි පියානෝ රෝල් එක FL Studio එක යූස් කරනවා. අපි පියානෝ රෝල් එක යූස් කරන්න ඉස්සෙල්ලා අනිවාර්යෙන් අපි ප්ලගින් එකක් දාගන්න ඕනේ. මම ඔයගලන්ට normal basic code එකක් හදලා පෙන්නන්නම්.
ඉතින් මම පියානෝ රෝල් එකෙන් බේසික් කෝඩ් එකක් හැදුවා. ඉතින් මේ විදිහට තමයි අපි පියානෝ රෝල් එකෙන් කෝඩ් එකක් හදාගන්න. ඉතින් ඕගලන්ට මේකට හරියන ඕගලන් හදන කෝඩ් එකට හරියන මෙලඩියක් වුණත් මේකෙන්ම හදාගන්න පුළුවන්. ඉතින් අපිට ඊළඟට කතා කරන්න පුළුවන් channel rack එක ගැන. channel rack එකෙන් ඇත්තටම මෙතනට අපි මොනවා හරි samples අපි තුන් kick එකක් hat එකක් දැම්මත් අනිවාර්යෙන් මෙතනට add වෙනවා. අපි තුන් plugin එකක් දැම්ම කියලා ඒත් ඒකටම add වෙනවා. අනිත් දේ තමයි මෙතන මේ ඔයගොල්ලන්ට මේ අයිනේ පෙන්වන numbers වගේ. මේ numbers වලින් ඇත්තට අපිට පෙන්නනවා ඒක මොන channel එකේද තියෙන්නේ. දැන් අපි FL අපි දැන් මේ පියානෝ එක දාගත්තා FL key එක. ඒක අපිට පෙන්නනවා mix එකට ගියාම මේ channel 1 එකේ තමයි ඒක තියෙන්නේ. එතකොට අපිට මෙතනින් number select කරන්න පුළුවන්. ඔයාලට ඕන නම් channel 5ට යවන්න ඕන නම් ඒක මේ 5 select කරලා අපිට ඒ විදිහට මේ මාරු කර ගන්න පුළුවන්. දැන් අපි මේක 1 එකේ තියාගමු. ඉතින් අපි මේක මොනවා හරි අපි මොනවා හරි තව මොනවා හරි kick එකක් add කරගන්න ඕන නම් ඒ වගේ දෙයක් කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට මෙතනට add කරගන්න පුළුවන්. FL Studio එකෙන්ම අපිට දීලා තියෙනවා pack එකක් මෙතන symbols, hat, kicks, ඊට පස්සේ percussion ඒ වගේ දේවල් අපිට දීලා තියෙනවා. අපි නිකන් අපි normal beat එකක් හදලා බලමු. අපිට FL Studio එකෙන්ම pack එකක් දීලා තියෙනවා. මේකේ තියෙනවා symbols, hat, kicks, percussion, snares ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් අපිට පුළුවන් මොකක් හරි beat එකක් හදන්න ඉස්සෙල්ලා ඔයගලන්ට අවශ්‍ය මොනවා හරි දේවල් තියෙනවා නම් ඒක මෙතනට drag කරලා beat එකක් හදාගන්න පුළුවන්. අපි normal simple beat එකක් හදලා බලමු. ඔයගලන්ට පුළුවන් මේවට වෙනම channel දෙන්න. දැන් අපි පියානෝ එකට දැන් මේ channel 1 එක, මේකට අපි 2 එක දෙමු. මේක 3 එක, මේකට 4 එක අපි දෙමු. ඉතින් අපි දැන් අපි දාගත්තා kick එකක් දාගත්තා, snare එකක් දාගත්තා, ඊට පස්සේ hat එකක් දාගත්තා. අපිට පුළුවන් මෙතන අපේ playlist එකේම අපි මේ track එක හදාගන්න පුළුවන්. අපි දැනට channel rack එකකින් beat එක හදාගමු. හරි අපි beat එක normal හදලා ඉවරයි. normal simple beat එකක් මම හැදුවේ. ඉතින් අපි ඊළඟට කතා කරොත් mix එක ගැන කතා කරොත් ඇත්තට මෙතනින් අපිට volume control කරගන්න පුළුවන්, අපිට balance කරගන්න පුළුවන්. ගොඩක් සාමාන්‍ය මොනවා හරි pan කරගන්න ඕන නම් ඒ දේවල් කරගන්න ඕන නම් ඒව කරගන්න පුළුවන්. මට ඔයගලන්ට තව දෙයක් කියන්න තියෙනවා. මෙතන channel rack එකේ අපිට මෙතන පෙන්වන knobs දෙකක් පෙන්වනවා. මේ ඇවිල්ලා panning knob එක. ඊට පස්සේ මෙතන තියෙනවා volume knob එක. මම ඔයගලන්ට example එකක් විදිහට piano එක play කරන ගම අනිත් ඒවා mute කරමු. ඔයගලන්ට තේරෙනවා එක පැත්තයි ඇහෙන්නේ. ඔයගලන්ට වෙනස තේරෙනවා? ඉතින් අපිට මෙතනින් මේක pan කරගන්න පුළුවන්. මෙතන තියෙන volume button එක. අපිට volume එකක් change පොඩ්ඩක් වැඩි කරගන්න ඕන නම් අඩු කරගන්න ඕන නම් ඒක අපිට කරගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට mix එකකට ගියොත් mix එකෙන් ඇත්තට අපේ තියෙන tracks වල volume control එක පෙන්වනවා. අපිට මෙතනින් balance කරගන්න පුළුවන් කොච්චරක් අපිට මේ piano එක දෙන්න ඕනද, kick එකද, ඒ වගේ ඔයගොල්ලන්ට අදාළ දේ කොච්චරක් sound එක දෙන්න ඕනද කියන දේ මෙතනින් අපිට control කරගන්න පුළුවන්. දැන් අපි මේ දාගත්ත channel වල ගානට numbers ටික තියෙනවා. piano එක 1 එකේ තියෙනවා, kick එක 2 එකේ. ඒ වගේ අපි තියෙන numbers වල ගාන හරියට තියෙනවා.
ඔයගලන්ට හිතෙනවා නම් මේක වොලියුම් එක වැඩි කියලා පියානෝ එකේ මේක අඩු කරගන්න. අපිට මේ වගේ අනිත් ඉන්ස්ට්‍රුමන්ට් උත් කරගන්න පුළුවන්. අපිට මෙතනනුත් පෑන් කරගන්න පුළුවන් පියානෝ එක මොන පැත්තට පෑන් කරන්න ඕනද කියලා. ඔයාලට වෙනස් වෙනවා. ඒ වගේ අපි අනිත් channel වලටත් එහෙම අපිට කරගන්න පුළුවන්. මෙතන අපිට තියෙනවා අනිත් පැත්තේ master volume එක අපේ මේ track එකේ overall volume එක පෙන්වනවා මෙතනින්. මෙතනත් අපිට volume එක වැඩි කරගන්න පුළුවන්. මේකේ තියෙනවා panning option ඒක. ඉතින් අපිට මේකට අපිට ඉෆෙක්ට් දාන්න ඕන නම් ඒ channel එක select කරලා ඔයගලන්ට අවශ්‍ය මොනවාද plugin එකක් මොනවාද දාන්න ඕන නම් අපිට මෙතනින් select කරලා අපිට දා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරොත් මෙතනින් අපිට පුළුවන් plugins මොනවාරි ඔයගලන්ට දා ගන්න ඕන. ඔයගලන් දාගත්තේ ඔයගලන්ගේ DAW එකට දාගෙන තියෙන plugins මොනවාරි තියෙනවා නම් extra plugins වලට අමතරව තියෙනවා නම් නැත්නම් extra plugin use කරනවා නම් ඒවා ඔයගලන්ට select කරලා ඔයගලන්ට අදාළ channel වලට දාගෙන ඒ විදිහට plugins මාරු කරගන්න පුළුවන්. ඉතින් අනිත් දේ තමයි මට ඔයගලන්ට කියන්න දෙයක් තියෙනවා. අපි මේ පියානෝ එක ප්ලේ කරනකොට අපි ඔයගලන්ට පුළුවන් හරි ටෙම්පෝ එකේදී යන්නේ ඒක මෙට්‍රොනෝම් එකක් දාලා කරනවා නම් ගොඩක් හොඳයි. මම ඔයගලන්ට මෙට්‍රොනෝම් එක දාලා පෙන්නන්නම්. ඔයගලන්ට ටික් සවුන්ඩ් එකක් ඇහෙනවා. ඒ ගානට මෙට්‍රෝ එකත් එක්ක යනවා. මෙලඩියක් කෝඩ් එකක් හදද්දි ගොඩක් වෙලාට ඒක පොඩ්ඩක් යූස් කරන්න. මොකද එතකොට අපිට ටෙම්පෝ එක පොඩ්ඩක් පැන්නත් තේරෙනවා මේක මේ පැනලා කියලා. එතකොට ඔයගලන්ට ටෙම්පෝ එකක් දාන්න එකෙන් ගොඩක් වෙලාවට ඒ වගේ මිස්ටේක් අඩු කරගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම කතා කරේ FL Studio එකේ තියෙන බේසික්ම දේවල් ටිකක්. මම හිතනවා ඔයගලන්ට ගොඩක් වැදගත් වුණා කියලා. FL Studio එකේ තියෙන බේසික් දේවල් ටිකක් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියා දුන්නා. ඉතින් ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, ඊට පස්සේ කමෙන්ට් එකක් දාන්න. තව කවුරු හරි මේ FL Studio සම්බන්ධව දැනගන්න ඉන්න කෙනෙක්ට ඉන්නවනම් ඒගොල්ලන්ටත් මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.